අස්වැසුම නවතම තොරතුරු YouTube නාලිකාවට ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එක ඔයාලා ළඟට අරගෙන එන මම සඳුනි. අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ ඔයගොල්ලන්ගේ අගෝස්තු මාසයට අදාළ අස්වැසුම ප්‍රතිලාභී මුදල් බැංකු ගිණුම් වලට වැටෙන හරිම දිනය සම්බන්ධව. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා වීඩියෝ එක බලන ඔයාලා හැම දෙනාම මෙවැනි තොරතුරු ඉක්මනටම ඔබ ළඟට ගෙන්වා ගන්න දැන්මම මේ විදිහට දීමන ඇප් එක සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පළවෙනි කමෙන්ට් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහින් මේ විදිහට පහළට පෙන්වන ඩවුන්ලෝඩ් කියලා තියෙන ලකුණ ඔබන්න. එතකොට ඔයාගේ ෆෝන් එකට මේ ඇප් එක ඩවුන්ලෝඩ් වෙලා ඉන්ස්ටෝල් වෙනවා. ඊට පස්සේ සියලු දීමනා කියන එක ඔබන්න. එතකොට ඔයාට සබ්ස්ක්‍රයිබ් now කියලා එනවා. එතෙන්ට ඔයාගේ ටෙලිෆෝන් නම්බර් එක දාන්න. එතකොට ඔයාගේ ෆෝන් එකට කෝඩ් එකක් එනවා. ඊට පස්සේ කෝඩ් එක මෙතන එන්ටර් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මෙම වටිනා සේවාවට ඔයාට මාසෙකටම වියදම් වෙන්නේ පුංචි රුපියල් 90ක මුදලක් විතරමයි. හරි. ඉතින් අපි මේ අගෝස්තු මාසයට අදාළ මුදල් බැංකු ගිණුම් වලට වැටෙන්නේ කවදද කියලා බලමු. ඉතින් දැනට තොරතුරු ලැබිලා තියෙන විදිහට ඔයගොල්ලන්ට අගෝස්තු මාසයට අදාළ අස්වැසුම ප්‍රතිලාභී මුදල් බැංකු ගිණුම් වලට වැටෙනවා අගෝස්තු මාසේ 19 වෙනි බදාදා දිනේදී. ඉතින් ඔය විදිහට තමයි තොරතුරු තියෙන්නේ. ඉතින් මං හිතනවා අස්වැසුම අගෝස්තු සල්ලි බලාපොරොත්තු වෙන ඉන්න ඔබ සියලු දෙනාට මේක බොහොමත්ම වැදගත් ආරංචියක් වෙයි කියලා. ඉතින් ඔයාලගේ අස්වැසුම ලැබෙන හිත මිත්‍රාදීන්ට මේ වීඩියෝව ෂෙයා කරලා සල්ලි ලැබෙන දිනය ගැන එයාලවත් දැනුවත් කරන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක වටිනවා නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම ඉදිරියටත් මෙවැනි වටිනා තොරතුරු ගැන දැනගන්න අස්වැසුම නවතම තොරතුරු පවුලට දැන්මම සබ්ස්ක්‍රයිබ් කර එකතු වෙන්න. එහෙනම් ඉතින් නැවත වාරයක් අලුත් වීඩියෝවක් අරගෙන එනකන් හැම දෙනාටම ජය ජය වේවා..